Hello everyone, welcome to English with Suranga sir YouTube channel. ඉතින් ආදරණීය දුවේ පුතේ, ඔයා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. Okay children, අපි අපේ කලින් වීඩියෝ එකෙන් කතා කරේ vowels ගැන. ඉතින් ඔයා තාමත් ඒ වීඩියෝ එක නැරඹුවේ නැත්නම් පහළ description එකේ මම link එක දාලා තියෙනවා. ඒක බලලා අද පාඩමත් එක්ක එකතු වෙන්න. Let's start our today's lesson. Now you know there are 26 letters in English alphabet. We can divide those letters into two parts. What are they? Vowels and consonants. Today we are going to learn about consonants. Get ready for today's lesson. හරි දරුවනේ, දැන් ඔයගොල්ලන්ගේ notebook එක අරගෙන මාතෘකාව ලියන්න consonant කියලා. Okay children, let's look at the board how to write consonants. Now spell consonants. C O N S O N A N T S. Consonants. Right children. Now tell me, what's the meaning of consonants? කියන්න බලන්න. ඔව්, මොන අක්ෂරද? ව්‍යංජන අක්ෂර. මේ කොන්සනන්ට්ස් වලට පොතේ අපිට තව කියන්න පුළුවන් හල් අකුරු, ගත අකුරු, ගාත්‍රාක්ෂර කියලා. එහෙනම් පොතේ මාතෘකාවට යටින් ලියා ගන්න වරහනක් දාලා ව්‍යංජන කියලා. ව්‍යංජන නෙමෙයි. Okay children, now I am going to ask some questions. How many consonants are there in English alphabet? Yes? Yes, you know that. How many? Yes, there are 21 consonants in English alphabet. What are they? Tell them. Tell with sir. Yes. B, C, D, F, G, H, J, K, L, M, N, P, Q, R, S, T, V, W, X, Y, Z. ඔයාට පුතේ වවල්ස් කියවුන්නේ නෑ නේද? කොන්සනන්ට්ස් කියනකොට වවල්ස් කියවුනොත් වැරදි. ඒක මතක තියාගන්න. Okay, very good children. Now tell me, what is the first consonant letter? Do you know that? Yes, you know. What is that? It is B. Then what is the last consonant letter? What is it? Yes, it is Z. Very good. හොඳයි දරුවනේ. අපි දැන් අපේ පාඩමේ වැදගත්ම කොටසත් එක්ක තමයි එකතු වෙන්නේ. ඒ තමයි consonant sounds. ව්‍යංජන ශබ්ද. මේ ව්‍යංජන ශබ්ද හරියට දන්නේ නැතුව අපිට සවුන්ඩ් සිස්ටම් එක හරියට හදාගන්න බැරි වෙනවා. ඒ හින්දා හොඳ අවධානයෙන් අහගන්න consonant sounds. Let's look at the board. ඔයගොල්ලෝ දැන් නෝට්බුක් එකේ ලියාගන්න මාතෘකාව consonant sounds. Consonant sounds කියන්නේ පුතේ ව්‍යංජන ශබ්ද. හරි පුතේ, අපි දැන් හරියටම ඉගෙන ගමු ව්‍යංජන ශබ්ද ටික. ඉතින් දරුවනේ ඔයගොල්ලෝ දන්නවද මේ consonant letters වලින් හැමතිස්සෙම ප්‍රොනවුන්ස් වෙන්නේ හල් ශබ්දයක්. උච්චාරණය කරන්නේ හල් ශබ්දයක්. අපි එක්සැම්පල් එකක් විදියට අපි දන්නවා what is the first consonant letter? That is B. B අකුර ගත්තට පස්සේ අපි ඒකේ ප්‍රොනවුන්ස් වෙන්නේ B කියලා නෙමෙයි උ කියලා. මොන ශබ්දයක් දෙන්නේ? හල් ශබ්දයක්. උ. මතකයි නේද? හොඳට මතක තියාගන්න. නැත්තම් ඔක්කොම වරදිනවා. අපි බලමු ඒ විදිහට අනිකුත් අකුරු වලින් ප්‍රොනවුන්ස් වෙන සවුන්ඩ් එක මොකද්ද කියලා. Okay children, let's see those sounds. B for ug, C for ug, D for ud, ud. Children, here there are two sounds. They are ud and ud. F for uf, G for ug, H for h, J for K for uk, L for l, M for um, N for n, P for up, Q for q, R for l, S for s, T for it, V for u, W for u, X for x, Y for e, Z for is. ඉතින් දුවේ පුතේ ඔයගොල්ලෝ දැන් පැහැදිලිව දන්නවා මොනවද කොන්සනන්ට් ලෙටර්ස් කියන්නේ, ව්‍යංජන අකුරු කියන්නේ මොනවද කියලා, ඒ වගේම කොන්සනන්ට් සවුන්ඩ්ස් ව්‍යංජන ශබ්ද කියන්නේ මොනවද කියලා. ඉතින් දැන් ඔයගොල්ලන් ඔයගොල්ලන්ගේ නෝට්බුක් එකේ පැහැදිලිව මේ නෝට් එක ලියා ගන්න. Okay children, පැහැදිලිව නෝට් එක ලියාගත්තා නේද?. මං හිතනවා පුතේ ඔයගොල්ලන්ට consonant letters and consonant sounds හොඳට පැහැදිලි වෙන්න ඇති කියලා. ඔයගොල්ලන්ට මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් මේ වීඩියෝ එක නැවත නැවත බලලා පුළුවන් වෙනකන් බලලා අවශ්‍ය දේවල් වීඩියෝ එක පෝස් කරලා නෝට් ඩවුන් කරගන්න. තවත් මොනවා හරි ගැටලු තැනක් තිබුණොත් කමෙන්ට් එකක් දාලා මගෙන් අහන්න. මං ඔයගොල්ලන්ට අනිවාර්යයෙන්ම පිළිතුරු දෙනවා. Okay children, that's all for today. Goodbye and have a nice day.